Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys, ඉතින් යාළුවනේ මම අද මගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ ෆොටෝ එඩිටින් කරන්න පුළුවන් පහසුම ඇප්ලිකේෂන් එකක් කරන Adobe Photoshop ඇප්ලිකේෂන් එක ගැනයි. ඉතින් කොහොමද මේ ඇප්ලිකේෂන් එක free download කරගන්නේ? ඒ වගේම තමයි මේ ඇප්ලිකේෂන් එක use කරලා කොහොමද අපි හදාගන්න image export කරගන්නේ? ඉතින් මේ වගේ basic දේවල් අපි අද වීඩියෝ එකෙන් දැනගමු. එහෙනම් වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම uTorrent ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඔයාගේ ඩිවයිස් එකට. ඉතින් මුලින්ම ඕපන් කරගන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක. ඉතින් ඊට පස්සේ මේ විදිහට uTorrent කියලා ටයිප් කරලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ විදිහට එන සර්ච් රිසල්ට් වල උඩම තියෙන මේ uTorrent සයිට් එක ඕපන් කරගන්න. ඉතින් යාළුවනේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ uTorrent සයිට් එකේ ඔයා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ මෙතන මේ තියෙන uTorrent Classic කියන ඇප්ලිකේෂන් එකයි. ඉතින් ඔයා මේ මෙතන තියෙන free download tab එක ක්ලික් කරන්න. ඉතින් යාළුවනේ මේ uTorrent ඇප්ලිකේෂන් එක අපිට මෙතන තියෙන basic යටතේ free download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ මෙතන තියෙන download now green color tab එක ක්ලික් කරගන්න මේ විදියට. ඊට පස්සේ මේ uTorrent ඇප්ලිකේෂන් එක download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට download වුණාට පස්සේ මේ exe file එක ක්ලික් කරගන්න. ඊට පස්සේ run දෙන්න. ඉතින් මේ ඕපන් වෙන uTorrent setup එක step by step මේ විදිහට install කරගන්න. යාළුවනේ ඉතින් install වුණාට පස්සේ finish click කරලා uTorrent application එක open කරගන්න. uTorrent application එක open වුණාට පස්සේ මේ විදිහට application එක තියාගෙන description එකේ ඇති link එක click කරලා download කරගන්න. ඉතින් යාළුවනේ Adobe Photoshop 2025 setup එක මේ විදිහට install කරගන්න step by step. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away. As you fade. ඉතින් මේ install වුණ Adobe Photoshop application එක launch කරගන්න. යාළුවනේ ඉතින් මේක තමයි Adobe Photoshop වල දැනට තියෙන 2025ට අදාළ latest version එක. ඉතින් මේ විදිහට Adobe Photoshop application එක open වුණාට පස්සේ මේ උඩ තියෙන new file click කරලා ඔයා කැමති pixel resolution size එකක් select කරගන්න. ඊට පස්සේ මේ create click කරන්න. යාළුවනේ ඉතින් අපිට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ application එක හරහා. ඉතින් මේ Adobe application එක use කරලා අපි පහසුවෙන්ම thumbnail එකක් හදාගමු. මුලින්ම මේ යට තියෙන import image click කරලා ඔයාගේ device එකේ තියෙන image එක select කරලා මේ විදිහට place කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ හරි sign එක click කරන්න. ඉතින් යාළුවනේ මේ thumbnail එකට අදාළ image add කරගන්න මේ විදිහට file එක click කරලා මෙතන මේ තියෙන open as smart object click කරගෙන. ඉතින් මම මේ පූසාව add කරගන්න යන්නේ යාළුවනේ. ඉතින් ඒකට මුලින්ම අපි මේ පූසාව move කරගන්න ඕනේ අපේ background එකට. ඉතින් ඒකට කරන්න තියෙන control key press කරගෙන mouse එකේ left click ඔබාගෙන මේ image එක drag and drop කරගන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේ image එකේ size එක අඩු කරගන්න control key ඔබාගෙන T press කරලා මේ විදිහට pre-transform කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ convert to layers click කරන්න. ඉතින් මම මේ image එකේ background එක remove කරගන්නවා පූසා විතරක් තියාගෙන මේ විදිහට. මෙතන තියෙන මේ remove background click කරලා පහසුවෙන්ම. ඉතින් මේ පූසාගේ size එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් කලින් කිව්ව පරිදිම control key එකයි T එකයි එකට press කරලා. ඉතින් ඊට පස්සේ මම select කරගන්නවා මේකේ අපි background එක විදිහට මුලින්ම ගත්ත image එකේ layer එක. යාළුවනේ ඉතින් මේ උඩ තියෙන filter click කරලා එන මේ blur option යටතේ
Gaussian blur ක්ලික් කරගන්න. ඉතින් මේ ඔප්ෂන් එකෙන් ඔයාලට image blur කර ගැනීමේ හැකියාව තියෙනවා මේ විදිහට. මම මේක දෙකට විතර දාගෙන ඕකේ කරගන්නවා. ඉතින් අපිට මේ හරහා අපේ ප්‍රධාන සබ්ජෙක්ට් highlights කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයා මේ මෙතන තියෙන T sign එක ක්ලික් කරලා text add කරගන්න මේ විදිහට. ඒ වගේම තමයි මේ text එකට colors add කරගන්න මේ යට තියෙන කොටුව ක්ලික් කරලා. යාළුවනේ ඉතින් ඔයා ඇඩ් කරගත්ත ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා මෙතන මේ යට තියෙන FX ක්ලික් කරලා එන්න මේ blend in option ක්ලික් කරන්න. ඊට පස්සේ open වෙන blend in option වල මේ යට තියෙන outer glow සහ drop shadow දෙකම සිලෙක්ට් කරගන්න. ඉතින් මේ වගේ තියෙන settings ඔයාට customize කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තමයි මම use කරන settings. ඉතින් යාළුවනේ මම මේ background එකට colors set කරගන්නවා මේ image එකේ colors වලට match වෙන විදිහට. ඉතින් ඒකට මම use කරන්නේ brush tool එක. මුලින්ම ඔයා background එකට දාගත්ත image layer එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට brush tool එකේ colors change කරගන්න පුළුවන් මෙතන මේ තියෙන කොටුව click කරලා. ඉතින් යාළුවනේ මම මේ විදිහට blue color select කරලා text එකට පිටිපස්සට colors add කරගන්නවා text එක තව highlights වෙලා පේන්න. ඉතින් මේ විදිහට අදාළ ස්ථානය click කිරීම මගින් colors add කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ උඩ තියෙන tab එකෙන් බලා ගන්න පුළුවන් brush tool එකේ තව settings. ඉතින් මම මේ විදිහට brush tool එකේ size එක change කරගන්නවා. යාළුවනේ ඉතින් මම මේ විදිහටම තව colors ටිකක් add කරගන්නවා මේ background image එකට. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 yo, go, go, go. Hustle hard, hustle every single day. ඉතින් මේ හදාගත් image එක export කරගන්න මේ උඩ තියෙන file click කරලා export යටතේ තියෙන export as click කරගෙන. ඉතින් අපිට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ හරහා. ඔයාලට file format change කරගන්න පුළුවන්. ඒ වගේම තමයි image size change කරගන්න පුළුවන් මේ තුලින්. ඊට පස්සේ මේ යට තියෙන export click කරලා image එක export කරගන්න මේ විදිහට. යාළුවනේ ඉතින් මේ සරල පහසු ක්‍රමයේ යටතේ ඔයාලට පහසුවෙන්ම thumbnail එකක් create කර ගැනීමේ හැකියාව තියෙනවා මේ Adobe Photoshop application එක use කරලා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකකින් Adobe Photoshop 2025 latest version එක කොහොමද හරියට නොමිලේ download කරගන්නේ, ඒ වගේම තමයි මේ application එක use කරලා කොහොමද image එක export කරගන්නේ වැනි දේවල් basic knowledge එකක් කරහා ඔයාලත් එක්ක share කරගත්තා. යාළුවනේ ඉතින් මෙවැනි වටිනා videos නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ Mr. Kevin Stories